Hiru FM. පටි රෝල්. මේ දහ ඉල්ලුවා. ආ මේ දහ ගැව්වා. ආ කකුට්ට මබංකෝ. ආ පොඩ ගැන. යටින් අදින්න බෑ හරිය. හරි හරි එහෙම කරන්නේ මොනවාද? ඔව් ඔව්. ඈ? එක කෙල්ලෙන්නේ මම සාජන් සුරන්. මලා පොලිසියෙන් පැන්නේ නේද? අපේ අප්පා අපි නම් වරදක් කළේ නෑ ඔන්. වරදක් කළේ නෑ. බොලා මෙතන ගංගිවේ මෙහාට කාඩ් කුට්ටම. ඇත්ත කිහල්ලා. ඇත්ත කිහල්ලා. කබෝරු ගැහුවා නේද මෙතන? ඈ? අනේ නෑ ඕ. වා? අපි මේ කාඩ් කුට්ටමෙන් ඕමි බැලුවා. ඔව්. ඕමි? මම නම් එහෙමවත් නෑ. මම මේ නිකන් පින්තූර බැලුවා විතරයි. මේ කොළවල තියෙන ඒවා හරි ලස්සනයි. ආ ආ ආ ඒ කියන්නේ තමුන් කාඩ් කුට්ටමේ කොළ අඳුරන්නෙත් නෑ. එහෙමයි ඔන්. එහෙමද? හරි පොඩ්ඩක් හිටහන්. මොකද්ද මේ කොළේ කියලා කියහන් මට. රුවිත පොරව ඔන්. මේ රුවිත පොරවද බෝරුව? මේ හාරත හේරනේ. ඒක තමයි මං කිව්වේ. කොළ අඳුරන්නේ නෑ කියලා ඔන්. එතකොට මේ සල්ලි මොනවද? මේ පැදුරේ තියෙන සල්ලි මොනවද? සල්ලි නම් මං දන්නේ නෑ ඔන්. මේ ඇත්ත කියනවා කාගේද සල්ලි? කාගේද? මන්ද මගේ නම් නෙමෙයි මහත්තයෝ. අයිතිකාරයෙක් නෑනේ. එහෙනම් මම ගන්නවා මේ සල්ලි ටික. ඈ නෑ ඒ 1000 කොළ දෙක නම් මං හිතන්නේ මගෙන් වැටුනේ. ඔව්. ඇත්තද? ඇත්ත කියපියව්. බූරු ගැහුවා නේද? නෑ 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 චි බූරු ගහනවද අපි? ඒකනේ. හරි කමක් නෑ. ඒකට කමක් නෑ. වාඩි වෙන්න වාඩි වෙන්න කෝ ගනින් කුට්ටම. හරි. දැන් ගහමු අපි තුන් දෙනාම බූරු. ඈ ඇයි සාජන් මහත්තයා පෙන්ෂන් ගත්තද? පැයෙන් නැතුව සල්ලි දාලා කොලයක් ඉල්ලනවා. අය එහෙනම් මට දෙන්නකෝ විකසිත හේරා. මොකා? හේරා හේරා. හේරෝ මා බේරෝ කිව්වලුනේ. එතකොට තමුන් මොනවද ඉල්ලන්නේ? ඈ මට දෙන්නකෝ කලාබර හත ඔන්. කලාබර හත? ආ, දැන් යසාගේට කොළ අඳුරනව නේද උඹ? ආ, ඔන්න දැන් මම ඔහෙලා දෙන්නට කොළ බෙදනවා. තේරුණාද? ආ, ඔහෙට හේර ආවොත් ඔහේ දිනුම්. ඈ ඔහෙට හේරනේ ඉල්ලුවේ. ඔහෙට කලාබර හත ආවොත් ඔහේ දිනුම්. ඈ ඔන්න කොළ බෙදනවා. ඈ. එතකොට සාජන් මහත්තයාට ආ මට තව මොහොතකින් අපේ රාලාමිලා මෙතෙන්ට කඩාගෙන පනි. මම එතකොට නිකම්ම දිනුම් ගොයියෝ ඈ. රාලාමි ආ දැන් එමු. ඇංගිලා ඉන්න ඕනේ නෑ බඩු මාට්ටු. මේ වගේ ඒවා ඉතින් හිරු පටිරෝල් වලින් විතරමයි ඈ. ඔව්.